හරි, ඉතින් අද වීඩියෝ ගෙනල්ලා තියෙන අපිට අලුතෙන් ආපු ඉවෙන්ට් එක මැජික් කියුබ් එක ෆ්‍රී ගන්න පුළුවන් අපිට. ඒ ගැන කියන්න තමයි ආවේ. එහෙනම් අපි බලමු කොහොමද මේ ඉවෙන්ට් එක සම්පූර්ණ කරලා මේ මැජික් කියුබ් එක හරියටම ගන්නෙ. අපි බලමු මේ ඉවෙන්ට් එක මොකද්ද කියලා. එහෙනම් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට සෙට් වෙන්න. මේ විදිහට අපිට ඉවෙන්ට් එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් අපිට තාම ඉවෙන්ට් එක ඇවිල්ලා නෑ. තව දවස් 3කින් තමයි ඉවෙන්ට් එක එන්න තියෙන්නේ. ඉතින් පළවෙනිට අපිට ඉවෙන්ට් එකේ තියෙන මෙන්න මේ කාඩ් තුන. ඒ කාඩ් තුන ගන්න තියෙන්නේ BR හරි CS හරි රැන්ක් මැච් 12ක් ප්ලේ කරන්න ඕනේ. දෙවෙනියටත් අපිට ඒ කාඩ් නයි හම්බෙන්නේ ඒත් රැන්ක් මැච් 24ක් ප්ලේ කරපුවාම අපිට ඒ කාඩ් එකත් ගන්න පුළුවන්. ඉතින් අන්තිමේට අපි තියෙන්නේ කවුරුත් කැමති එක මැජික් කියුබ් එක තමයි හම්බෙන්නේ. රැන්ක් මැච් 36ක් ප්ලේ කරන්න ඕනේ. එතකොට තමයි අපිට ඒක ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මේ ටික ප්ලේ කරන අතරතුරේ මිනිත්තු 120ක් ගේම් එක ප්ලේ කරන්න ඕනේ අපි. හරි, ඉතින් අපිට තව ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ගන් ස්කින් එකක් තමයි ඒකේ හම්බෙන්නේ. දවස් 7ක් ගේම් එක ලොක් වුණාම අපිට මේ ගන් ස්කින් එක ගන්න පුළුවන්. දවස් 7ක් ගේම් එක ලොක් වෙන්න හරියටම සතියක්. අපිට ලේසියෙන්ම මේ ගන් ස්කින් එක පර්මනන්ට්ම ගත්ත හැකි අපේ ඇකවුන්ට් එකට. එහෙම තමයි අද ඉවෙන්ට් එක තියෙන්නේ. හරි, ඉතින් අද වීඩියෝ එක ඉවර කරන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහටත් ගේනවා. එහෙනම් අදට අපි වීඩියෝ එක ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්. ගිහින් එන්න.